hello guys. අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ තෙමෙනු DV YouTube channel එකත් එක්ක. ඉතින් අද මම ඔයගොල්ලන්ට ගෙනාවේ පොඩි educational video එකක්. ඉතින් මේක ගොඩක් වැදගත් වෙන්නේ grade 7 edexcel syllabus එකකින් ICT කරන කට්ටියට. ඉතින් මම ගෙනල්ලා තියෙන Microsoft Excel worksheet එකේ video එකක් how to make charts in Microsoft Excel. ඒක තමයි video එකේ මගේ name එක. මෙන්න මේ විදිහට අපි Microsoft Excel එක open කරනවා. පටන් ගන්න කලින් මේ කියන්න ඕනේ මේ lesson එක ඔයගොල්ලන්ට තියෙනවා ඇති ඔයගොල්ලන්ගේ මම හිතන්නේ ඔයගොල්ලෝගේ ස්කෝල් ලෙවල් කරනවා ඇති keyboard Windows 7 and MS Office 2013 book එක. මම හිතනවා international school වල කරනවා ඇති කියලා. එහෙම නැත්නම් ඔයගොල්ලන් private ක්ලාස් වල මං ඒකේ තියෙන ලෙසන් එකක් තමයි මේ ගෙනල්ලා තින්නේ ඔයගොල්ලන්ට වීඩියෝ එකක් හැටියට. ඉතින් අපි වැඩි වෙලා කතා කරන්නේ නැතුව වීඩියෝ එකට යමු. ඉතින් ඕගොල්ලොන් දැන් මගේ ටැබ්ස් තියෙන්නේ මෙම සිංහලෙන්. ඒක මං හිතනවා ඔයගොල්ලන්ගේ ටැබ්ස් ඇත්තේ ඇල්ෆබෙටිකල් ඕඩර් එක කියලා. ඉතින් මේ විදිහට මුලින්ම අපි මේ ටැබ් එක මෙහෙම ඇද ගන්න ඕනේ. මේකත් මේ විදිහට ඇද ගන්න ඕනේ. ඊට පස්සේ මේ එකත් එහෙමයි. ඊට පස්සේ මෙතන අපි ටයිප් කරන්න ඕනේ දැන් මං ගෙනල්ලා තියෙන්නේ chart එකක් හදන හැටිනේ ඔයගොල්ලන්ට. ඉතින් ඒකට පහසු වෙන්නේ මේ විදිහට මං ටයිප් කර ගන්නවා. ඔයගොල්ලන්ට ඕන එකක් ටයිප් කරත් හැකි. මුලින්ම දානවා මම මේකට name. ඊට පස්සේ මේක මේ විදිහට මැද්දට ගන්නවා. ඊට පස්සේ secondly මම ටයිප් කරනවා subject තුන්වෙනියට මම ටයිප් කරනවා marks. ඒකත් අපි මේ විදිහට මැද්දට ගන්න. ඊට පස්සේ මෙතන අපේ names ටයිප් කරන්න ඕරුවා. අපිට කැමති name එකක්. මෙතන මගේ name එක මම ටයිප් කරනවා තෙවිනු. ඊට පස්සේ මගේ යාළුවෝ දෙන්නගේ නම් ටයිප් කරනවා. මේ විදිහට අපි එහෙම ටයිප් කරාට පස්සේ ඊට සබ්ජෙක්ට් එකට අපි දානවා maths කියලා. ඒ තුනටම අපි maths දානවා. ඔයාලන්ට පුළුවන් කැමති සබ්ජෙක්ට් එක මෙතන ටයිප් කරන්න. marks අපි දානවා 76 89 and 90. මෙන්න මේ විදිහට marks දැම්මට පස්සේ අපි මේ ටිකත් මේ විදිහට මැද්දට ගන්න ඕනේ. මෙහෙම. ඊට පස්සේ මේක අපි ටේබල් එකක් කරන්නේ මෙන්න මේ විදිහට එක්ක මාක් කරලා මෙතන all board option එකකින් ගිහලා මම all board දානවා. ඊට පස්සේ අපි මේක chart කරන්නේ මෙන්න මේ විදිහට මේක select කරනවා. select කරලා insert tab එකට ගිහිල්ලා ඔයගලන්ට පේනවා ඇති මෙතන column chart, line chart, pie chart, bar chart, area chart, scatter chart, other chart. ඒ වගේ charts 1 2 3 4 5 6 7ක්ම තියෙනවා. ඊට පස්සේ අපි මෙතන column chart එකට ගිහිල්ලා ඕලන්ට column chart එකෙත් වෙනවා 2D column, 3D column, cylinder, cone, pyramid කියලා තියෙනවා. අපි මේ වගේ ඕගොල්ලන්ට ඕන chart වර්ගයකින් ගන්න පුළුවන්. මම මෙතන 3D chart මේ වගේ මේකක් ගන්නවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති අර මං ගහපු result sheet එකම මෙතන chart එකක් වෙලා තියෙනවා කියලා. දැන් මගේ marks level එකකින් අනිත් කට්ටියගේ marks level එකයි අන්න එහෙම ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මේක ඔයගොල්ලන්ට ලස්සන කරගන්න පුළුවන්, කස්ටමයිස් කරගන්න පුළුවන් මෙන්න මේ වගේ chart styles වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට. ඉතින් මේ chart මේ වලිනුත් තව එක advance මේවා තියෙනවා levels. ඉතින් ඒ වගේ නේද මට කතා කරන්න වෙන්නේ. මේ Excel එකේ තියෙන තව advanced දේවල් ඔයගලන්ට ඉගෙන ගන්න. ඒවා මම ඒවා ඉතින් පසුබට කතා කරන්නම්. අදට වීඩියෝ එක ඉවර වෙනවා.
ඉතින් ඕගොල්ලෝ මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වීඩියෝ එකට like එකක් දාන්න, comment කරන්න, share කරන්න. ඒ විදිහට අපි අද වීඩියෝ එක නිමා කරනවා. තව අලුත් වීඩියෝ එකකින් ඕගොල්ලන්ව හම්බෙන්න බලාපොරොත්තු වෙන්න. Thank you, goodbye.